අයිබෝවන් කියලා පිළිගන්නවා අහුවෙන දෙවි YouTube channel එකේ තවත් වීඩියෝ එකකට. අද මං අරන් ආවා Greentel X1 PRO ෆෝන් එක. අපි බලමු Greentel X1 PRO ෆෝන් එකේ unboxing වීඩියෝ එක. ඇත්තටම Greentel X1 PRO ෆෝන් එක මම තෝරගන්න විශේෂ හේතු කීපයක් තිබුණා. අපි බලමු මේ මොනවද කියලා. ඉස්සලාම බොක්ස් එක දිහා දැක්කම අපිට බලන්න පුළුවන් බොහොම පිළිවෙලකට ලස්සනට පැක් කරලා තියෙනවා කළු පාට බොක්ස් එක. ස්පෙෂල් ෆීචර්ස් කීපයක් හයිලයිට් කරලා තියෙනවා. අපි දැන් මේ විදිහට මේක අන්බොක්ස් කරගමු. ඉස්සරලාම අපිට බලාගන්න පුළුවන් අපේ ෆෝන් එක තියෙනවා. අපි බලමු තව මොනවද පෙට්ටිය ඇතුලේ තියෙන්නේ කියලා. පේපර්වර්ක්ස් කීපයක් තියෙනවා, වොරන්ටි කාඩ් එක. ඇත්තටම අපිට අවුරුද්දක වොරන්ටි එකක් මේකට ලැබෙනවා. ඒ වගේම හෑන්ඩ් ෆ්‍රී එක. සාමාන්‍යයෙන් හොඳ මට්ටමේ හෑන්ඩ් ෆ්‍රී එකක් තියෙනවා අපිට බලාගන්න පුළුවන්. ඊළඟට අපේ USB කේබල් එක Greentel කියලා ගහලා තියෙනවා. USB 2.0 කේබල් එකක් අපිට හම්බෙන්නේ. ඊට පස්සේ අපේ චාර්ජර් එක. බොහොම ලස්සන චාර්ජර් එකක්. ඊට පස්සේ අපිට දීලා තියෙන ස්ක්‍රීන් ගාඩ් එකක් මේකට. තවත් යූසර් මැනුවල් එකක් දීලා තියෙනවා අපිට. සාමාන්‍යයෙන් ෆෝන් එක භාවිත කරන විදිය කෙටියෙන් මේකේ තියෙනවා යූසර් මැනුවල් එකේ. ඊළඟට අපි යමු දැන් අපි බලාගෙන හිටපු අපේ ෆෝන් එකට. ෆින්ගර්ප්‍රින්ට් සෙන්සර් එකක් තියෙනවා, ඩුවල් කැමරා, LED ලයිට් එකක් තියෙනවා, ෆ්ලෑෂර් එකක්. අපිට බැක් කවර් එකක් දීලා තියෙනවා මේගොල්ලෝ. බැක් කවර් එක ෆෝන් එකට දාලාමයි තියෙන්නේ. ඩුවල් සිම් ෆෝන් එකක්, චිප් එකක් දාන්නත් පුළුවන්. ඊට පස්සේ Greentel කියලා ගහලා තියෙනවා ලෝගෝ එක. හොඳ බිල්ඩ් ක්වොලිටි එකක් තියෙනවා. ඒක මට බලා ගන්න පුළුවන්. ඒක විශේෂයෙන්ම කියන්න ඕනේ. හොඳ ෆීලිං එකක් තියෙනවා අතට ෆෝන් එක අල්ලපුවාම. ඊට බැක් කවර් එක ගලවලා අපි බලමු ෆෝන් එකේ බැටරිය. ලිතියම් අයන් 3.8 වෝල්ට් බැටරි එකක් තියෙනවා අපිට. 2050 මිලියම් අව බැටරි එකක්. මේ වගේ ෆෝන් එකකට ඇත්තටම ගොඩක් සෑහෙනවා. අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන් දවසක් විතර මේක ප්‍රශ්නයක් නැතුව අපිට පාවිච්චි කරන්න පුළුවන් කියලා. අපි ඉස්සරහට රිවිව් එකේදී බලමු මේකේ බැටරි ලයිෆ් එක කොහොමද කියලා. බැටරි අන්සීල් කරලා බැටරි දාලා ෆෝන් එක ඔන් කරලා බලමු. ඉස්සලාම Greentel ලොගෝ එක වැටෙන X1 කියලා වැටිලා powered by Android කියලා වැටෙනවා. වීඩියෝ එකේ දිගත් යන MB ප්‍රමාණයක් සලකලා මම වීඩියෝ ඉක්මනට යවනවා මේ ටික. මුලින්ම අපිට අපේ ෆෝන් එක සෙටප් කරගන්න සෙටප් මෙනු එක තමයි ඉන්නේ. සාමාන්‍ය විදියටම මේ ෆෝන් එක අපිට ෆින්ගර්ප්‍රින්ට් ස්කැනර් එකක් බලා ගන්න පුළුවන්. ඇත්තටම මේ ෆෝන් එකේ වටිනාකම මේ ෆෝන් එකේ ගානත් එක්ක ගොඩක්ම වටිනවා මේ ෆින්ගර්ප්‍රින්ට් සෙන්සර් එක. දැන් අපි සෙටප් කරගෙන ඉවරයි. ඇත්තටම ඩිස්ප්ලේ එකත් සෑහෙන හොඳ මට්ටමක තියෙනවා මේ ෆෝන් එකේ මුදලට සාපේක්ෂව. ස්මූත් හොඳට රන් වෙනවා අපිට බලා ගන්න පුළුවන් කිසිම ලැග් වීමක් නැතුව. Android 7.0 nougat version එක තමයි අපිට ඇවිල්ලා තියෙන්නේ. ඉස්සරහට අප්ඩේට් එකක් එයි කියලා බලාපොරොත්තු වෙන්න පුළුවන්.
මේ Greentel ෆෝන් එක විශේෂම කියන්න ඕනේ සොෆ්ටයා පැත්ත මුදුකාංග පැත්ත 100%ක්ම නිබදවෙන්නේ අපි ශ්‍රී ලංකාවේ ඉංජිනිරුවතින්. සාමාන්‍ය ෆෝන් එක වගේම විශේෂංග ගොඩක් Android මුදුකාංගත් එක්ක අපිට ලැබිලා තියෙනවා මෙහෙම පද්ධතියත් එක්ක. ඔකට ටික බලා ගන්න පුළුවන්. මේ ෆෝන් එක අපිට 1GB RAM එකකුයි 16GB ඉන්ටර්නල් ස්ටෝරේජ් එකකුයි බලාගන්න පුළුවන්. අපි ගෙවන මුදලට ගොඩක්ම වටිනවා ඒක. ඔය ඉගෙන ගන්න ළමයෙක් නම් තාම පාසල් යන වයසේ පසු වෙන්නක් නම් මේ ෆෝන් එක ගොඩක් ඔයාලට ප්‍රයෝජනවත් වේවි. ඒ වගේම ඔය iPhone එක පාවිච්චි කරන කෙනෙක් නම් සෙකන්ඩරි ෆෝන් එකක් විදිහට මේ ෆෝන් එක ගොඩක් ඔයාලට ගැලපෙයි. ස්තුතියි අපිත් එක්ක එකතු වුණාට. ෆෝන් එක ගැන ෆුල් රිවිව් එකක් ඊළඟ වීඩියෝ එකකින් අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා ෂෙයා කරන්න. බොහොම ස්තුතියි. සුබ දවසක්.